නවතත් ප්‍රවෘත්ති ජනාධිපතිවරයාට ඒකාබද්ධ අරමුදලෙන් මුදල් වැය කිරීමට ඇති හැකියාව පිළිබඳව දවස් වැඩසටහනේදී අද සංවාදයට ලක් වුණා. මේ රටේ සම්පූර්ණ මුදල් පරිපාලනයේ පාර්ලිමේන්තුවට තමයි අයිති. 149 කියනවා රටට හම්බ වෙන සියලුම සල්ලි රටේ බහණ්ඩ අපි හිතාගමුකෝ රටේ සල්ලි පෙට්ටිය කියලා. මෙන්න මේ සල්ලි පෙට්ටියට ඒකාබද්ධ අරමුදල කියලා නමක් ලකුණු කරන්න ඕනේ කියලා ව්‍යවස්ථාවේ කියනවා. ඒකාබද්ධ අරමුදල තමයි ලැබෙන සියලු දේම ලැබෙන්න ඕනේ. මොකද රටට ලැබෙන දේවල් එක එක කෙනාගේ පර්ස් වලට යන්න බැරි නිසා තමයි. මේක බොහොම පැහැදිලි. සරල කාරණයක්. මේ ඒකාබද්ධ අරමුදලෙන් සල්ලි ගන්න පුළුවන් කොහොමද කියලා කියනවා. එකක් පාර්ලිමේන්තුව ඉදිරි අවුරුද්ද සඳහා ඒ අවුරුද්ද සඳහා අනුමත කරලා තියෙනවා නම් යම් වියදම් ඒ මුදල් හැමමම යනවා. ඒකාබද්ධ අරමුදලින්. ඒකම හබාණ්ඩාගාරෙන් දෙන්න පුළුවන්. එහෙම නොවන හදිසි අවස්ථාවක හදිසි වියදම් කරන්න සිද්ධ වෙනවා නම් මොකද්ද පියවර දෙකක් තියෙනවා. ඒක තියෙන්නේ 151. 151 කියනවා 149 වෙනි ව්‍යවස්ථාවෙන් අර අරමුදලට කොච්චර සල්ලි ඒකට ගිහිල්ලා යන විදිය කියලා තිබ්බත් පාර්ලිමේන්තුව අනුමැතිය ඇතිව කියලා පාර්ලිමේන්තුවට හිතෙනවා නම් යම් හදිසි අවස්ථාවකදී ගන්න සල්ලි ටිකක් වෙන් කරලා තියන්න ඕනි කියලා පාර්ලිමේන්තුවට හිතෙනවා නම් ඒගොල්ලන්ට පුළුවන් අවිනිශ්චිත අවස්ථා අරමුදලක් නැත්නම් හදිසි අවස්ථාවකදී ගන්න අවිනිශ්චිත අවස්ථා අරමුදලක් වෙනම හදන්න පාර්ලිමේන්තුවට පුළුවන් හදන්න අන්නේ මුදල ජනාධිපතිවරයාට පුළුවන් පාවිච්චි කරන්න. එතකොට අපිට පිටරටවල වලින් හම්බ වෙනවනේ සල්ලි කොවිඩ් සඳහා මේවා කොහටද යන්නේ? මේ ඒකාබද්ධ අරමුදලට එහෙම නැත්නම් මේ අරමුදල තමයි සල්ලි පෙට්ටියට පෙදාන රටේ සල්ලි පෙට්ටියට මේ සල්ලි පෙට්ටියට දැම්මට පස්සේ ගණ්ඩ ජනාධිපතිට බෑ පාර්ලිමේන්තුවෙන් අහන්න නැතුව. දැන් මේ 150 වගන්තිය කියන්නේ ඒකාබද්ධ අරමුදල ගැන තමයි. නැතුව වෙන අරමුදලක් ගැන නෙමෙයි කතා කරන්නේ. ඒකේ කතා කරන්නේ පැහැදිලිවම පහත සඳහන් විධිවිධාන ප්‍රකාරව ඒකාබද්ධ අරමුදලෙන් කිසිම මුදලක් ඉවත් කරගත නොහැකිය. ඒ යටතේ තමයි 150 එහෙම කියලා එක 153 තුනේ කියන්නේ. මොකද මෙවැනි අවස්ථාවක උත්කත වෙන්න පුළුවන් බව පාර්ලිමේන්තුව කලින්ම දන්නවා. ජනාධිපති වර්ණයක් හෝ පාර්ලිමේන්තු මැති වර්ණයක් හෝ කිසියම් අවස්ථාවකදී එවැනි තත්ත්වයක් ඇති වුණාම රට ඉදිරියට යන්න ඕන. රට නවතින්න බෑ. අන්න එවැනි අවස්ථාවක ඊට සම්පූර්ණ බලතල පාර්ලිමේන්තුව නෑ. ඒ නිසා තමයි බලතල දෙන්නේ 153 විවස්ථාවෙන් ජනාධිපතිතුමාට. දැන් කොහොමද මේ ප්‍රශ්නය ගලපගන්නේ? මේ 153 විවස්ථාවෙන් ජනාධිපතිතුමාට බලය ලබා දීමෙන් පස්සේ අපි අර මුලින් කිව්වා ජනාධිපතිතුමාට තියෙනවයි කියලා රැස්වීමට නියමිත දින සිට මාස 3ක් ඇතුළත කටයුතු කරන්න හැකියාවක් තිබෙනවා කියලා. එතකොට අන්න පාර්ලිමේන්තුව රැස් වෙනවා. පාර්ලිමේන්තුව රැස් වෙලා මාස 3ක් ඇතුළත ජනාධිපතිතුමා විසින් ජනාධිපතිතුමා කියන්නේ කැබිනට් මණ්ඩලයේ ප්‍රධානියා. ඔහු විසින් කරනු ලැබූ වියේ හේතන් වැනි දේවල් සියලුම දේවල් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන්න පුළුවන්.